සුබ දවසක් සියලුම දෙනා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා SL DEEP YouTube channel එක. ලැබුව 2021 අලුත් අවුරුද්ද ඔයාලා හැමෝගෙම ටාගට් achieve කරගන්න පුළුවන් සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. වගේම 2021 අලුත් අවුරුද්දෙත් ලංකාව ආස්සේ තව ගොඩක් e-business වල ටිකක් බිහි වේවායි කියලා සහ ඔයාලා හැමෝටම ලංකාවට ඩොලර්ස් වැඩියෙන් ගේන්න chance එක ලැබෙන්න කියලා SL DEEP YouTube channel එකේ මම මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද වීඩියෝ ගොඩක් වැදගත් වීඩියෝවක් ඒ වගේම ගොඩක් දෙනෙක් මම රික්වෙස්ට් කරපු වීඩියෝ එකක්. කොහොමද අපේ passive income එක අපි ගෙදර ඉඳන් හදාගන්නේ? right ඉතින් අද ඒ සම්බන්ධව තමයි මේ වීඩියෝ එක අරගෙන ආවිත් මම භාවිතා කරන මෙතඩ් කිහිපයකින් මෙතඩ් 5ක් විතරක් මම මේ වීඩියෝ එකේදී ඔයාලා එක්ක ෂෙයා කරගන්න හිතුවා. ඉතින් වීඩියෝ යන කලින් මුලින්ම මතක් කරනවා තාමත් අපේ SL DEEP YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලා පුළුවන් පල්ලෙහා තියෙන අතපොඩ subscribe button එක පාරක් click කරලා අපිව subscribe කරන්න මේ දැම්මම ඒ වගේම එහා පැත්තේ notification bell icon එකේ all click කරලා තිබුණොත් ඔයාලට පුළුවන් අපි දාන අලුත්ම videos වල notification එක ඕනෙම device එකකට automatically ගෙන්න ගන්න. right ඉතින් මගේ ලිස්ට් එකේ පස්වෙනි ස්ථානයේ තියෙන්නේ cryptocurrencies. ඔයාලා දන්නවා මේ වෙද්දි cryptocurrencies දහසකට වැඩි ප්‍රමාණයක් මාකට් එකේ රිලීස් වෙලා තියෙනවා. ඉතින් මේ අතරින් මම වඩාත්ම කැමති BTC. එහෙමත් නැත්නම් Bitcoin. අද මම මේ කතා කරන දවසේ වෙද්දි Bitcoin එකේ අගය ඇමරිකානු ඩොලර් 29144.40ක් වෙනවා. right ඉතින් අපිට Bitcoin වලින් සල්ලි හොයන්න පුළුවන්ද? ඔව් පුළුවන්. මම ක්‍රම 3ක් ඔයාලට කියලා දෙන්නම්. පළවෙනි ක්‍රමය තමයි Bitcoin mining. ඒ වගේම Bitcoin trading, ඒ වගේම Bitcoin investing. right ඉතින් මේ අතරින් මම වඩාත් කැමතිම ක්‍රමය තමයි BTC mining. ඉතින් ඒ වගේම ඔයාලා හැමෝටම පහසුවෙන් සහ ලේසියෙන්ම නොමිලේම Bitcoin earn කරන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි Bitcoin mining. ඉතින් මේ සඳහා අපිට පුළුවන් අපේ laptop එක, desktop එක, එහෙම නැත්නම් අපේ smartphone එක BTC එහෙම නැත්නම් Bitcoin network එකට connect කරන්න. මේ සඳහා ලේසියෙන් පහසුවෙන්ම කරන්න පුළුවන් ක්‍රමයක් තමයි crypto web browser එක use කරන එක. ඉතින් මේක use කරලා අපිට පුළුවන් connect කරලා එතනින් earn වෙන Bitcoin වලින් commission එකක් අපිට ලබා ගන්න පුළුවන්. මේ සඳහා අපිට කිසිදු මුදලක් වැය වෙන්නේ නැහැ. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඉතින් මේක ඔයාගේ desktop එකේ quality අනුව, ඒ වගේම ඔයාගේ භාවිතා කරන network එක අනුව සහ ඔයාගේ bootable drive එකේ speed එක අනුව ඔයාගේ mining speed එක වෙනස් වෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් Bitcoin mine කරන එක speed එක වැඩි කරන්න සහ earning වැඩි කරන්න ඔයාගේම පර්සනල් යාළුවෝ කට්ටියක් එක්කව කරගෙන පර්සනල් නෙට්වර්ක් එකක් හදාගන්න. ඒ සඳහා YouTube එකේ ගොඩක් වීඩියෝස් මේ වෙද්දී තියෙනවා. ඒ වගේම මමත් SL DEEP YouTube channel එක හරහා කොහොමද තනියම mining network එක හදාගන්නේ කියලා ඉස්සරහා වීඩියෝස් වලින් ඔයාලට අරගෙන බලාපොරොත්තු වෙනවා. right ඉතින් මගේ ලිස්ට් එකේ හතරවෙනි ස්ථානයේ තියෙන්නේ dropshipping. මේ වෙද්දී ගොඩක් දෙනෙක් දන්නවා dropshipping කිව්වහම මොකක්ද කියලා. ඒ තරමටම මේක ප්‍රසිද්ධයි. නමුත් මම සරලව මේ කියන මෙතඩ් එක ඔයාලට පැහැදිලි කරන්නම්. dropshipping කියන්නේ අන්තර්ජාලය භාවිතා කරලා අපි කරන broker service එක. උදාහරණයක් විදිහට ඔයාට ආසන්න shop එකකින් ඔයා රුපියල් 50කට product එකක් මිලදී අරගෙන ඔයාගේ යාළුවෙකුට ඔයාට commission එකක් තියාගෙන ඒක රුපියල් 55කට විකුණනවා කියලා හිතුවොත් ඔයා අර තියාගන්න commission එක තමයි ඔයාගේ profit එක. ඉතින් මේක අන්තර්ජාලය හා ඇවිල්ලා digital කරලා තමයි මේකෙදි අපි මේක කරන්නේ. ඉතින් ඔයාගේ product එක unique වෙන තරමට ඔයාගේ selling වැඩි වෙන තරමට ඔයාගේ profit එක වැඩි. ඉතින් මේ ක්‍රමය හරහා ලංකාවස්සේ අපිට ගොඩක් ලොකු income එකකට යන්න පුළුවන්. මම දන්න පෞද්ගලික මගේ යාළුවෝ ඉන්නවා 1 lakhs 3 lakhs 5 lakhs monthly earn කරනවා. ඉතින් ඔයාටත් පුළුවන් dropshipping කරන්න. ඉතින් මෙතෙන්දී අපිට ගොඩක් අඩු price එකකට product එකක් තෝරගන්න සිද්ධ වෙනවා. ඒ සඳහා අපි ගොඩක් හැමෝම use කරන්නේ AliExpress. ඒ වගේම අපිට පුළුවන් madeinchina.com කියන site එක use කරන්න. ඒ වගේම අපිට මේ product අපිට sell කරන්න platform එකක් ඕනේ. ඒ වගේම මේක ගොඩක් ලොකු profit එකක් තියලා අපිට sell කරන්න නම් ගොඩක් European country USA UK වගේ රටක visitors වෙන site එකකට තමයි මේක අපි promote කරන්න ඕනේ. මෙතෙන්ද අපිට උඩින්ම තියෙන්නේ eBay site එක. වගේම අපිට කිසිම රිස්ක් එකක් නැතුව අපිට මේ drop shipping කරන්න හදපු එකම platform එක තමයි Shopify. ඒ වගේම මේ වෙදී Qdrex කියන site එක අවිලා තියෙනවා. ඒ වගේම අපිට WooCommerce site එකක් create කරලා එතනත් අපිට drop shipping platform එකක් හදාගෙන අපේ product sell කරන්න පුළුවන්. ඉතින් මේ සඳහා ඔයාට full guide එකක් ඉස්සරහට මගේ videos හරහා ලබා ගන්න chance එක තියෙනවා. රැඳිලා ඉන්නේ SL DEEP YouTube channel එක හරහා. ෆෝන් එකෙන් කම්පියුටර් එකෙන් නිකන් ඉඳන් සල්ලි හොයන්න පුළුවන්ද? ඔව්. YouTube එකේ නිකන් ඉඳන් සල්ලි හොයන්න කියලා දාලා තියෙන වීඩියෝස් ඇත්තද?
ඔව් රයිට්. ඉතින් මගේ ලිස්ට් එකේ තුන්වෙනි ස්ථානයේ තියෙන්නේ ෆ්‍රීලාන්සින්. ඔයාලා නිකන් ඉඳන් ෆෝන් එකේ එහෙම නැත්නම් වගේ ඩෙස්ක්ටොප් එකෙන් සල්ලි හොයන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා නම් ඒ සඳහා තියෙන එකම සොලියුෂන් එක තමයි ෆ්‍රීලාන්සින්. මෙතෙන්දී අපි කිසිදු මුදලක් වැය කරන්නේ නැහැ, ඉන්වෙස්ට් කරන්නේ නැහැ. අපි මෙතෙන්දී තනි කරම සෙල් කරන්නේ වගේ ස්කිල් එක, ටැලන්ට් එක. ඉතින් මේ සඳහා කිසිදු මුදලක් වැය වෙන්නේ නැහැ වගේම හැමෝලඟම තියෙන දෙයක් තමයි ස්කිල් එක, ටැලන්ට් එක. ඉතින් මෙතෙන්ට ඔයා එන්න කලින් වගේ ස්කිල් එක, ටැලන්ට් එක වර්ධනය කරගෙන ආවොත් ඔයාට ලොකු ප්‍රොෆිට් එකකට යන්න පුළුවන්. මොකද ලංකාව ඇස්සේ ෆ්‍රීලාන්සින් කරලා විතරක් තමන්ගේ ජීවිතය ගොඩදාගත ඇති තරම් ඉන්නවා. ඉතින් මේ සඳහා ඇති තරම් YouTube එකක් ඔයාලට වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහට මගේ YouTube channel එක හරහා මම ඔයාලට ෆ්‍රීලාන්ස් හරියට step by step කරන්නේ කොහොමද සහ ඒවට ගොඩක් talented එක තියෙන YouTubers ලා වගේම ඒ සඳහා experience එක තියෙන කට්ටිය මම SL DEEP channel හරහා ඔයාලට ඉස්සරහට අරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වෙද්දී ෆ්‍රීලාන්සින් වලට හැමෝටම ලේසි පහසුම ජනප්‍රිය platform එක තමයි fiverr.com කියන්නේ. ඔයාලට පුළුවන් ඒ ගිහලා register වෙන්න account එකක් හදන්න free. එතනින් ඔයාලට ලොකු income එකකට යන්න පුළුවන්. right. ඉතින් එතනින් එහාට ඔයාලට skill එක talent එක වර්ධනය කරගෙන ඇවිල්ලා සාමාන්‍ය මාසෙකට $300 400 $500 1000 ලොකු project බාරගෙන වැඩ කරන්න කැමති නම් ඔයාලට පුළුවන් Upwork කියන site එකට වගේම freelancer.com කියන site එකට join වෙන්න. ඉතින් ලංකාවේ අපිටත් පුළුවන් Qdrex.com එක හරහා ඔයාගේ talent එක sell කරන්න ලංකාවේ අස්සේ වගේම internationally. ඔයාලට පුළුවන් මේ ක්‍රම භාවිතා කරලා මේ site භාවිතා කරලා ඔයාගේ monthly earning එක වැඩි කරගන්න freelancer හරහා. right. ඉතින් මගේ ලිස්ට් එකේ දෙවෙනි ස්ථානයේ තියෙන්නේ affiliate marketing. මේ වෙද්දි ගොඩක් දෙනෙක් දන්නවා ඒ වගේම ගොඩක් දෙනෙක් ආස ක්‍රමවේදයක් තමයි affiliate marketing කියන්නේ. ඒ වගේම මමත් ආස method එකක් තමයි affiliate marketing කියන්නේ. right. මෙතෙන් සිද්ධ වෙන්නේ අපිට පුළුවන් යම්කිසි product එකක් sell කරන්න. නමුත් මේ product එක අපි කිසිම අවස්ථාවක මිලදී ගන්න අවශ්‍ය නැහැ. drop shipping වලදී වගේ මෙතෙන්දි මේ product එක sell වුණොත් අපිට තනි කර profit එක විතරයි. ඒ වගේම මේක අපි free method එකක් use කරලා කරොත් අපිට තනි කරම profit එක විතරක් ගන්න පුළුවන්. ඉතින් මේ සඳහා ලෝකයේ ලොකුම affiliate program එක run වෙන්නේ Amazon affiliate program එක. ඔයාලට පුළුවන් මෙතන තියෙන product affiliate link එකක් විදිහට generate කරන ඔයාලට අවශ්‍ය විදිහට pre or paid method එකක් use කරලා මේ link ගොඩක් කට්ටිය අතරට ගෙනහිල්ලා product එක sell වුණොත් එතනින් commission එකක් ලබා ගන්න. මේ සඳහා clickbank කියන site එක තියෙනවා. ලංකාවට support කරන්නේ නැතත් මගේ videos බලන foreign country වලින් යාළුවන්ට clickbank එකකින් ගොඩක් ලොකු earning එකකට යන්න පුළුවන්. ඒ වගේම Warrior Plus, GVSU වගේම Gstore 24 කියන site වලට පුළුවන් affiliate program එක කරන්න. ඉතින් මෙතනට අනිවාර්යෙන් කියන්න ඕනි මේ වෙද්දිත් affiliate ඔයා කරනවා නම් ඔයාට free method එකක් use කරන්න හොඳම එකක් තමයි Pinterest. ඉතින් මේ හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි affiliate marketing කරද්දී visitors ලා අපේ link එකට ගෙන්න ගන්න. ඉතින් මේ සඳහා free method එකක් use කරනවා ගොඩක්ම අමාරුයි. ඉතින් මේ සඳහා ගොඩක් දෙනෙක් Facebook use කරනවා. හැබැයි Facebook use කරද්දී ඔයාගේ direct affiliate link එක දාන්න එපා. block වෙනවා. ඉතින් මේ සඳහා ගොඩක් හොඳ solution එකක් විදිහට Pinterest භාවිතා කරන්න පුළුවන්. ඉතින් Pinterest එක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ affiliate link එක generate කරලා එතනින් ලොකු traffic එකක් කරන් ඔයාගේ product එක ඉක්මනින්ම sell කරගන්න. ඉතින් මේ සඳහා full guide එකක් මම දන්න coach තයි ඔයාලට පුළුවන් coach තයිගේ channel එකේ මේ affiliate marketing ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න. ඉතින් coach තයිත් එක්ක ඉස්සරහට මම ගොඩක් videos අරගෙන එන්න හිතා ඉන්නවා affiliate marketing ගැන. ඉතින් දිගටම රැඳිලා ඉන්න affiliate ගැන ඉගෙන ගන්න කැමති නම් ඔයා SL DEEP YouTube channel එකත් එක්ක නිදාගෙන ඉදි සල්ලි හොයන්න පුළුවන් ක්‍රමයක් තියෙනවද? මාසේ අන්තිමට ගාන්ට අපේ revenue එක bank එකට deposit වෙන ක්‍රමයක් තියෙනවද? ඔව් ඒ තමයි Google AdSense. මගේ ලිස්ට් එකේ පළවෙනි ස්ථානයේ තමයි Google AdSense. මං ආසම method එක තමයි Google AdSense කියන්නේ. ඒකට Google AdSense සඳහා මුදල් උපයන ක්‍රම දෙකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාගේ phone එකෙන් YouTube channel එක මේ දැම්ම start කරන්න, videos upload කරන්න, channel එක monetization enable කරලා Google AdSense සඳහා ad display කරලා ඔයාලට පුළුවන් මාසෙට ලොකු revenue එකකට යන්න. ඒ වගේම Google හරහා දෙන free blogger service එක use කරලා blog site එකක් හදලා එතනොත් ad display කරලා ඔයාලට පුළුවන් මාසෙට ලොකු revenue එකකට යන්න. ඒ වගේම ඔයාලට පුළුවන් WordPress වලින් දෙන free template එකක් use කරලා ඔයාටම personal website එකක් හදලා ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන ගොඩක් දෙනෙක්ට interest දෙයක් ඔයාගේ site එකේ කරොත් ඒ හඳා ලොකු traffic එකක් આવත් ඔයාලට පුළුවන් ඒ හරහා ලොකු revenue එකකට යන්න.
ඉතින් මේ සඳහා ගොඩක් දෙනෙක් use කරන්නේ MP3 වෙබ්සයිට් නිර්මාණ, ඒ වගේම gossip, ඒ වගේම fitness. ඉතින් ඔයාට මෙතෙන්දී මේ වෙද්දි ගොඩක් ලොකු තරගයක් තියෙනවා gossip වලට. නමුත් ඔයා gossip site නම් නිර්මාණය කරන්න එපා ලොකු traffic එකක් ගන්න කියලා. මොකද Google AdSense මේ වෙද්දි approve කරන්නේ නැහැ ලේසියෙන් gossip site වලට. ඒ වගේම news වල පුළුවන් මේ වගේ site එකක් හදලා ඔයාගේම original contents upload කරලා ලොකු revenue එකකට යන්න. right මොකද හිතන්නද වීඩියෝ එක ගැන. ඉතින් මේ මම කතා කරපු හැම section එක පිළිබඳ full guide videos ඉස්සරහට මම අරගෙන එනවා. වගේම මම අද කතා කරපු මොනවා හරි දෙයක් ගැන ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් පල්ලෙන් comment කරන්න. ඒ වගේම අද කතා කරපු වීඩියෝ එක පිළිබඳව ඔයාගේ සියලුම අදහස් පල්ලෙන් comment කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් දැමම like එකක් දාන්න. ඒ වගේම ඔයාගේ නොදන්න යාළුවන්ටත් මේ වීඩියෝ share කරන්න මට කරන උදව්වක් විදිහට ඔයාගේ social media හරහා. ඒ වගේම අපි අලුත්ම videos miss නොකර බලන්න SL Deep channel එක දැම්ම subscribe කරලා ඊට හැපැත්තේ notification bell icon එක all click කරලා තුනත් ඔයාගේ ඕනෙම device එකකට notification automatically ගෙන්න ගැනීමේ chance එකක් තියෙනවා. අපිට ගිහලා එන්න SL Deep YouTube channel එක දිගටම ඉන්න. ඔයාලට සුබ දවසක්. මම සචින් ජේස්.